ආයිබෝවන් කියලා පිළිගන්නවා ආර්ටිසන්ෂිප් YouTube channel එකට. මම අද channel එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Photoshop tip එකක් සම්බන්ධව. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. I know it's been a while and our hourglass ran out ages ago, but here I go. I know I stood stoic, but all of me was broken when I let go. You were on your knees begging me to be my hero, but can you blame me for thinking it's weird to need you now? In a heartbeat, I shout on repeat till I'm weak now. හරි ඔයාලා ඉස්සෙල්ලා දැක්ක කැටලුව මගහරව ගන්න අපි මේ අදාළ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඒකට මම මේ සිලෙක්ෂන් ටූල් එක භාවිතා කරලා අදාළ ඔබ්ජෙක්ට් එක මේ ආකාරයට සිලෙක්ට් කරගන්නවා. More than anything, I need you. I need you. මේ විදිහට අපි සිලෙක්ට් කරගත්ත ඔබ්ජෙක්ට් එක සේව් කරගන්න ඕනේ. ඒකට අපි සිලෙක්ට් කරගත්ත කොටස උඩ රයිට් ක්ලික් කරලා save selection ක්ලික් කරන්න. ඊට පස්සේ name කියන එකේ selection එකට නමක් දීලා okay කරන්න. මේ විදිහට selection එක save කරගත්තට පස්සේ ctrl D භාවිතා කරලා selection එක deselect කරගන්න. දැන් ඔබ්ජෙක්ට් එක තියෙන ලේයර් එක උඩ සිලෙක්ට් කරලා Alt Shift Ctrl C ක්ලික් කරන්න. ඊට පස්සේ none කියන එකෙන් අපි අර සේව් කරගත්ත name එක තෝරලා අපිට අවශ්‍ය විදිහට ෆොටෝ එක විශාල කරගන්න පුළුවන්.